ඔයා මේ වෙනකොට යම් ව්‍යාපාරයක් කරන කෙනෙක් වෙන්න පුළුවන්, යම්කිසි නිෂ්පාදනයක් හදලා ප්‍රොඩක්ට් එකක් හදලා මාකට් එකට දාන කෙනෙක් වෙන්න පුළුවන්. අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ ලංකාවේ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයෝ එහෙම නැත්නම් නිෂ්පාදකයන්ට යම්කිසි ප්‍රොඩක්ට් එකක් හදලා වෙළඳපළට දාන අයට සහ දාන්න බලාපොරොත්තු වෙන අයට තමන්ගේ ප්‍රොඩක්ට් එකේ කොස්ට් එක සහ ප්‍රොෆිට් එක හරියට කොහොමද තමන්ගේ ප්‍රොඩක්ට් එකට ඇඩ් කරගන්නේ කියන එක තමයි මෙතෙන්දී කතා කරන්නේ. ගොඩක් ප්‍රොඩක්ට් හදන අය සහ එහෙම නැත්නම් යම් නිෂ්පාදනයක් කරන අයට තියෙන ගැටලුවක් තමයි තමන්ගේ ප්‍රොඩක්ට් එකේ හරියට කොහොමද කොස්ට් එක හදාගන්නේ, කොස්ටිං කරන්නේ කොහොමද, පිරිවැය ගණනය කරන්නේ කොහොමද සහ ඒකට ප්‍රොෆිට් එකක් ඇඩ් කරගන්නේ කොහොමද කියලා. රයිට්. ගොඩක් අය කරන වැරදි ටිකක් තියෙනවා. ඉස්සල්ලාම බැලුවොත් එහෙම ගොඩක් අය තමන්ගේ ප්‍රොඩක්ට් එක කොස්ටිං කරනකොට ගොඩක් පිරිවැය වර්ග මග ඇරෙනවා. සමහර කොස්ටිං මග ඇරෙනවා. විදියට ගත්තොත් තමන්ගේ සැලරි එක, කියන්නේ තමන් තනියම කරන කෙනෙක් නම් තමන්ගේ කොස්ට් එක ඇඩ් කරගන්නේ නැහැ නිෂ්පාදනයට. ගොඩක් වෙලාවට මාකප් එක සහ ප්‍රොෆිට් මාජින් ගොඩක් අය තමන්ගේ කොස්ට් එක උදාහරණයක් කරගත්තොත් කොස්ට් එක වාට රුපියල් 100ක් යනවනම් ඔයා ප්‍රොෆිට් එක කියලා ඒකට 130ක් විතර ඇඩ් කරලා මාකට් එකට දානවා. නමුත් එතනදී ඇත්තටම ඔයාට 130ක් ප්‍රොෆිට් එක එන්නේ නැහැ. රයිට්. ඊළඟට තව කාරණා ගොඩක් තියෙනවා. සාමාන්‍ය උදාහරණයක් විදිහට ඔයා ප්‍රොඩක්ට් එක හදන්න ගන්න මැෂින් එක කොස්ට් එක හදාගන්න දන්නේ නැහැ. මැෂින් එකේ කොස්ට් එක, කියන්නේ මැෂින් එක ගත්ත පිරිවැය වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අනාගතේ මැෂින් එකක් ගන්නකොට ඔයාට මේ මැෂින් එකේදී ගියපු වියදම ඔයා කොහොමද ඇඩ් කරගන්නේ? ඒ කියන්නේ මැෂින් එකේ කොස්ට් එක කොහොමද ඔයා ප්‍රොඩක්ට් එකට ඇඩ් කරගන්නේ? ඊළඟට තව කාරණාවක් තමයි ගත්තොත් සමහර පැකේජින් සම්බන්ධව ඔයාට හරියට කොස්ට් එක හදාගන්න බෑ. ඊළඟට ඔයාලගේ ප්‍රොඩක්ට් එකේ වේස්ටේජ් එක ඔයාට ප්‍රොඩක්ට් එකට ඇඩ් කරගන්න විදිහ ගැන හරිය අදහසක් නැහැ. කියන්නේ සමහරවිට ඔයා ගන්න මැටීරියල්ස් නරක් වුණාම ඒ නාස්තියක් තියෙනවා. ඊළඟට මාකට් එකට දැම්මට පස්සේ ඔයාට රිජෙක්ට් වෙනවා ප්‍රොඩක්ට්. ඉතුරු වෙලා ආපහු ගන්න වෙනවා. ඒ වගේ දේවල් කොහොමද ඔයාට කළමනාකරණය කරගන්නේ මේ කොස්ට් එක හරහා කියන එක තමයි මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ. එතකොට මෙතනදී ඔයා ඉගෙන ගන්න මේ වීඩියෝ එක අවසාන වෙනකම් බැලුවොත් ඔයාට ඉගෙන ගන්න පුළුවන් කොහොමද හරියට කොස්ටිං කරන්නේ, කොස්ටිං ෂීට් එකක් හදාගන්නේ කොහොමද, ඔයාට මග ඇරෙන කොස්ට් පිරිවැයන් මොනවද, ඊළඟට ඔයා කොහොමද හරියට ප්‍රොෆිට් මාජින් එක කොහොමද ඔයාගේ ප්‍රොඩක්ට් එකට ඇඩ් කරගන්නේ. නැත්නම් සමහරවිට ප්‍රොෆිට් මාජින් එක මේ කොස්ට් එක කියන්නේ ඔයාගේ ව්‍යාපාරය ඉස්සරහට යන්න ඍජුවම බලපාන කාරණා. මේ දෙක හරියට දන්නේ නැතුව ඔයාට කවදාවත් බිස්නස් එක ඉස්සරහට ඩ්‍රයිව් කරගෙන යන්න අපහසු වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපහසු වෙනවා ඇත්තටම. මොකද හරියට ප්‍රොෆිට් එක ගන්නය කරගත්තේ නැත්නම් අපිට හොයාගන්න බෑ කොච්චර ප්‍රොෆිට් එකක් ඇවිල්ලාද කියලා. රයිට්. ප්‍රොඩක්ට් කොච්චර ප්‍රමාණයක් ඔයා විකුණන්න ඕනේද ඔයාට මාසේ වියදම් ටික කවර් කරගන්න. මේ වගේ දේවල් මේ පිරිවැය සහ මේ ලාභයත් එක්ක සම්බන්ධ වෙනවා ඔයාගේ ව්‍යාපාරයට. රයිට්. එතකොට අපි බලමු කොහොමද එක එක්සාම්පල් එකක් අරගෙන මේ කතා කරන එක්සාම්පල් එක හරහා ඔයාලට ඕන ප්‍රොඩක්ට් එකකට මේ ටික ඇඩ් කරන්න පුළුවන්. රයිට්. මේ ක්‍රමවේදය ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් කොහොමද කොස්ට් එකක් හදාගන්නේ සහ හරියට ප්‍රොෆිට් එක ගණනය කරන්නේ කොහොමද කියන එක. රයිට්. අපි උදාහරණයක් විදිහට ගන්නවා පළතුරු බීම එකක්. රයිට්. පළතුරු බීම එකක් කොස්ට් කරන්නේ කොහොමද? ඔයාලට ඒක ඕනනම් ඔයාගේ ස්පයිසස් වලට වෙන්න පුළුවන්. ඊළඟට ඔයාලට ඩිහයිඩ්‍රේෂන්ස් කරන එකක් වෙන්න පුළුවන්. මේ ඕන දෙයකට මේ ක්‍රමවේදය ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන්. අපි උදාහරණයක් විදිහට එක එක්සාම්පල් එකක් අරගෙන කතා කරමු. කොහොමද පළතුරු බීම එකක් කොස්ටිං කරන්න කියන එක. රයිට්. ඔයා තාමත් අපේ බිස්නස් ටිප්ස් YouTube channel එක subscribe කරලා නැත්නම් ඔයා අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. ඉදිරියේදී ව්‍යාපාර ඉස්සරහට ගෙනියනකොට ව්‍යාපාර වලට ගැටලු මොනවද, ව්‍යාපාර අවස්ථා මොනවද, මේ හැම දෙයක් ගැනම අපි කතා කරන මේ channel එක හරහා ඔයාලට channel එක subscribe කරලා තියාගන්න. හරි. මෙතනදී අපි example එකක් විදිහට අරන් තියෙන්නේ පළතුරු බීම බෝතලයකට යන cost එක ගණනය කරන්න යන්නේ. එතකොට මේ ක්‍රමවේදය ඔයාලා කරන නිෂ්පාදන වලට apply කරන්න පුළුවන්. ඒක dehydration කරනයක් වෙන්න පුළුවන්, powder එකක් වෙන්න පුළුවන්, පළතුරු වෙන්න පුළුවන්. ඕනම දෙයක් වෙන්න පුළුවන්. end product එකක් හදනකොට කොහොමද එකක cost එක හොයන්නේ කියලා තමයි අපි පළතුරු බීම එකක් example එකක් විදිහට අරගෙන. හරි. මෙතනදී අපිට එකක cost එක හොයන්න අපි සාමාන්‍යයෙන් industrial විදිහට කරනවා නම්, commercial විදිහට කරනවා නම් අපි cost එකක් ගණනය කරන්නේ batch එකකට. සාමාන්‍ය batch එකක් කියලා කියන්නේ ඒක සුළු පරිමාණයෙන් කරන කෙනෙකුට බෝතල් 100ක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් 500ක් වෙන්න පුළුවන්, 1000ක් වෙන්න පුළුවන්. එහෙම 10000ක් වෙන්න පුළුවන්. එක එක ගණන් තියෙනවා. හැබැයි ඒකෙන් ඕන quantity එකක් තියෙනවා. ඒකෝට batch එකක quantity එක ගණනය කරලා තමයි අපි එකක cost එක හොයාගන්නේ. සහ ඒකට හරියන්න profit margin එකක් අපි ගණනය කරන්නේ. right. මෙතනදී ඉස්සරලාම ගත්තොත් අපිට අනිවාර්යෙන් පළවෙනියටම ගන්න raw material cost. ඒ කියන්නේ ඍජු පිරිවැය, ඍජු අමුද්‍රව්‍ය පිරිවැය. ඔයාගේ ඕනම product එකකට අපිට තියෙන අමුද්‍රව්‍ය. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් මෙන්න මේ අඹ මේ juice එක හදන්න අපි පාවිච්චි කරනවා මෙන්න මේ material ටික. ඒ මොනවාද? මෙන්න මෙතන දාලා තියෙනවා වලට පේන ඇති. right. mango pulp එක තියෙනවා. ඊට පස්සේ සීනි, වතුර, citric acid මෙන්න මේවා මේ වගේ preservatives මේ වගේ දේවල් තමයි ඒකට අපි පාවිච්චි කරන්නේ. ඒකට ඔයාගේ product එකට දාලවත් එහෙම raw material අමුද්‍රව්‍ය ටිකක් ඇති. ඒකට මේ අමුද්‍රව්‍ය වලට
අනුව තමයි කොස්ට් එක ගණනය කරන්නේ. අපි මෙතනදී මේ එක්සැම්පල් එක විදිහට අරන් තියෙන්නේ අඹ බීම බෝතල් 1000ක් හදන්න කොච්චර කොස්ට් එකක් යනවද කියලා. ඒතකොට මැංගෝ පල්ප් එකට යන වියදම කියන්නේ මේ තියෙන්නේ අඹ රයිට්. අඹ ටික අරගෙන අඹ ජූස් එකට රුපියල් 35000 කොස්ට් එකක් ගිහිලා තියෙනවා. ඊට පස්සේ සීනි වලට රුපියල් 15000යි, වතුර වලට 500යි, සිට්‍රික් ඇසිඩ්, ස්ටැබිලයිසර්, ප්‍රිසර්වේටිව්ස්, ෆ්ලේවර් ඔයගේ කාරණා ටිකක් එකතු කරගෙන ඔයාලට මෙතන පේනවා රුපියල් 57500ක අමුද්‍රව්‍ය පිරිවැයක් ගිහිල්ලා තියෙනවා මේ අඹ බීම බෝතලේ හදන්න. එතකොට මෙතනදී එක බෝටල් එකකට ඍජු ඩිරෙක්ට් රෝ මැටීරියල් කොස්ට් එක ඍජු පිරිවැය අමුද්‍රව්‍ය වලට යනවා රුපියල් 57,750 57500 බෙදලා තියෙනවා බෝතල් 1000කින්. එතකොට මම කිව්වා බැච් එකකට බෝතල් 1000ක් කියන එක තමයි මෙතන එක්සැම්පල් එක අරන් තියෙන්නේ. එතකොට ඔයාලගේ ස්පයිසස් වෙන්න පුළුවන්, මිරිස් කුඩු වෙන්න පුළුවන්, ඕනම ප්‍රොඩක්ට් එකකට බැච් එකකට යන ඉස්සෙල්ලාම අමුද්‍රව්‍ය පිරිවැය ටික ගණනය කරගන්න ඕනේ. දැන් මේක වෙනම කොලයක ලියා ගන්නවා රයිට්. 57,750 කියලා දා ගන්නවා. රයිට්. ඊට පස්සේ තියෙන කොස්ට් එක තමයි පැකින් කොස්ට් එක. රයිට්. පැකේජින් කොස්ට් එකත් මේක බීම එකට එන්න ඕනේ. පැකේජින් කොස්ට් එක ගත්තාම සමහර අය මෙතනින් මග ඇරෙනවා. සමහර පැකේජින් කොස්ට් මග ඇරෙනවා. ඒක කියන්නේ ඔයාට අනිවාර්යෙන් පැකේජින් වලට යන වියදමක් තියෙනවා. මේක මේ බොටල් එකට ඇඩ් වෙන්න ඕනේ. ඒතකොට මම ඉස්සරහට කියන්නම් මේ වගේ කොස්ට් එක අඩු කරගන්න මොන වගේ ක්‍රමවේදද හරහා කියලා. සමහර අයට ප්‍රශ්න තියෙනවා මේ කොස්ට් එක කොහොමද අඩු කරගන්නේ? කොස්ටිං අඩු කරන එකත් ප්‍රොෆිට් මාජින් වැඩි කරන්න ලොකුවට බලපානවා. හරි. පැකේජින් කොස්ට් එක ගත්තොත් බෝතලයට යන වියදම තියෙනවා. ඊළඟට ඒකට යන කැප් එක. රයිට්. ඊට පස්සේ ලේබල් එක. ඊට පස්සේ ශ්‍රින්ක් සීල් එක. කාටුන් එක. කාටුන් ෂෙයා එක කියලා කියන්නේ බොක්ස් එකක් ගත්තාම බොක්ස් එකට අපිට පැක් කරන්න පුළුවන් ප්‍රමාණයක් තියෙන සාමාන්‍යයෙන් අඩිය වගේ බොක්ස් එකක් ගත්තොත් ඒකට බීම් බෝතල් 50ක් පැක් කරන්න පුළුවන් නම් ඒකට ඔයාලට ගිහිල්ලා තියෙනවා රුපියල් 250ක් රයිට්. එතකොට ඒ කාටුන් එකේ රුපියල් 250ක් ගිහිල්ලා තියෙනවා නම් ඒකෙන් කොටසක් අපි අර බෝතලේ පිරිවැයට ඇඩ් කරනවා. කොහොමද ඇඩ් කරන්නේ? රුපියල් 250ක් කාටුන් එකක් කරනම් බෝතල් 50ක් එකේ අසුරන්න පුළුවන් නම් එතකොට 250 50න් බෙදලා ගත්තාම රුපියල් 5යි එක බොටල් එකකට ඒ කාටුන් එක වෙනුවෙන් යන. රයිට්. අන්න ඒ විදිහට කොස්ට් එක හදා ගන්න ඕනේ. බෝතලයකට යන කොස්ට් එක මෙච්චරයි. ඊළඟට ලේබල් වලට එක ලේබල් එකක් print කරලා හදන්න. දැන් එක බොත්තලයකට යන ලේබල් එකට යන කොස්ට් එක කීයද කියලා. මේක අනිවාර්යෙන් මේවත් ඇඩ් වෙන්න ඕනේ. පැකේජින් කොස්ට් එකට මේවත් ඇඩ් වෙන්න ඕනේ ඔයාගේ ප්‍රොඩක්ට් එකේ පිරිවැයට. එතකොට එතන එන ටෝටල් එක තමයි රුපියල් 55ක්. ඒකට කලින් රුපියල් 57,750ක් වුණා මෙටීරියල් කොස්ට් එක. පැකේජින් වලට ගිහිල්ලා තියෙනවා රුපියල් 55ක්. රයිට්. ඊට පස්සේ ඊළඟ කොස්ට් එක මොකද්ද? ඊළඟ කොස්ට් එක තමයි මෙන්න මේ ලේබර් කොස්ට් එක. රයිට්. මේක ලේබර් කොස්ට් එකත් බෙදෙන විදිහ තියෙනවා. ඩිරෙක්ට් ලේබර් කොස්ට් එක තියෙනවා. ඒ කියන්නේ ඩිරෙක්ට් ලේබර් කොස්ට් එක කියන්නේ ප්‍රොඩක්ට් එක හදන්න අපි කියමුකෝ ලේබර්ස්ලා ඉන්නවා මැෂින් වලට වැඩ කරන්න ඉන්න මැෂින්ස් වල මැෂින් ඔපරේටර්ස්ලා. එයාලා ඩිරෙක්ට් ලේබර් කොස්ට් එකක් කියන්නේ. රයිට්. ඉන්ඩිරෙක්ට් ලේබර් කොස්ට් එක විදිහට ගන්න පුළුවන් අපිට කවුන්ටර්ලා ඊළඟට මැනේජර්ස්ලා HR මැනේජර්ස්ලා ඒවා ඉන්ඩිරෙක්ට් ලේබර්. හැබැයි ප්‍රොඩක්ට් එක හදන්න යන ලේබර් කොස්ට් එක අපිට වෙනම ගණනය කරන්න පුළුවන්. එතකොට සමහරලාට ඒක වෙනස් වෙනවා. සමහර අයට දීලා තියෙනවා ලේබර් කෙනෙකුට දවසට මෙච්චර ප්‍රමාණයක් හදන්න ඕන. ඒක තමයි යාගේ ටාගට් එක. රයිට්. අන්න එහෙම බෙදලා තියෙනවා. අපි උදාහරණයක් කරගත්තොත් සැලරි එකක් අපි ගෙවනවා නම් මාසෙට සැලරි එකක් ගෙවනවා නම් රුපියල් 50000ක සැලරි එකක් ගෙවනවා කියලා කියමුකෝ. එයා 50000ක සැලරි එකක් ගෙවනවා. එයා මාසෙට එයාට දීලා තියෙන ටාගට් එක තමයි බෝතල් 20000ක් හදන්න ඕනේ. බෝටල් 20000ක් හදන්න ඕනේ. එයාගේ ටාගට් එක. එතකොට ඩිරෙක්ට් ලේබර් කොස්ට් එක විදිහට අපි 50000 බෙදීම 20000 එක බෝතලයකට ඩිරෙක්ට් ලේබර් කොස්ට් එකක් ගණනය කරගන්න පුළුවන්. එතකොට මේ විදිහට අපි මේක එක්සැම්පල් එකක් විදිහට අරන් තියෙනවා. වර්කර් කෙනෙකුට සැලරි එක අපිට රුපියල් 12000යි. ඒ කියන්නේ බෝතල් 1000ක් හදන්න. බෝතල් 1000ක් හදන්න දීලා තියෙන ටාගට් එක රුපියල් 12000ක් ගෙවනවා. එතකොට එක බොටල් එකකට රුපියල් 12ක් තමයි කොස්ට් වෙලා තියෙන්නේ ලේබර් කොස්ට් එක විදිහට. එතකොට ඔයාලට පේනවා ඇති මේකත් රුපියල් 12ක් ලේබර් කොස්ට් එක අර ප්‍රොඩක්ට් එක හදන්න යන කොස්ට් එක විදිහට ගණනය කරනවා. රයිට්. ඊළඟට මොකද්ද? දැන් මේකේ සමහර වෙලාවට ඔයාම තමයි හදන්නේ. රයිට්. වෙන ලේබර්ස්ලා නැහැ. ඔයා තමයි ප්‍රොඩක්ට් එක හදන්නේ. මේක අනිවාර්යෙන් ඔයාට ඔයා ප්‍රොඩක්ට් එකක් හදනවා නම් ඔයාගේ කොස්ට් එක මේකට ඇඩ් වෙන්න ඕනේ. ඔයාගේ සැලරි එක විදිහට. ඔයාට ගන්න පුළුවන් සැලරි එකක්. ඔයාට කොයි වෙලාවකවත් බිස්නස් එකේදී බිස්නස් එකේ කෑෂ් ෆ්ලෝ එක ඔයාට අවශ්‍ය විදිහට වියදම් කරන්න බෑ. පර්සනල් වියදම් බිස්නස් එකේ එක්ස්පෙන්සස් පටලවා ගන්න බෑ. ඒ නිසා ඔයාට ගන්න පුළුවන් සැලරි එක. ඒකට ඒ සැලරි එක මත තමයි මේ ප්‍රොඩක්ට් එකේ කොස්ට් එක තීරණය වෙන්නේ. ඔයා තනියම නම් කරන්නේ ඔයාගේ ලේබර් කොස්ට් එක මේකට ඇඩ් වෙන්න ඕනේ. ඔයාට ඒකට එවරේජ් ප්‍රයිස් එකක් දාන්න පුළුවන්. ඔයාට මාසෙට සැලරි එක විදිහට ඔයා බලාපොරොත්තු වෙනවා නම් රුපියල් 50000ක් එහෙම නැත්නම් රුපියල් ලක්ෂයක්. එතකොට ඒ ලක්ෂයට ගැලපෙන්න ඔයා කොච්චර ප්‍රොඩක්ට් හදනවද කියන එක මත එක ප්‍රොඩක්ට් එකට ප්‍රයිස් එක දානවා. ඔයාගේ වියදම දානවා. රයිට්. සැලරි එක විදිහට අන්න ඒක තමයි ඔයාට ඇඩ් වෙන්නේ. ඔයාට ප්‍රොෆිට් එකක් අවසානයේදී ගන්න පුළුවන්. රයිට්. ඩිරෙක්ට් ලේබර් කොස්ට් එක ඔයා ඇඩ් කර ගන්නවා රුපියල් 12යි කියලා. ඊළඟට මොනවද තියෙන්නේ? ඊළඟ වියදම තමයි ෆැක්ටරි එකේ තියෙන අනිකුත් වියදම්. ඉලෙක්ට්‍රිසිටි තියෙනවා. ඉලෙක්ට්‍රිසිටි බිල් එකක් ගෙවන්න ඕන. ඊළඟට වතුර, වෝටර්, ඊළඟට ගෑස් යනවා නම් එව්වා. ඊළඟට කෙමිකල්ස්, ක්ලීන් කෙමිකල්ස්. ඊළඟට ෆැක්ටරි එකේ රෙන්ට් එකක් තියෙනවා නම් ඒවා.
quality control certificates සමහර product වල GMP certificate එක තියෙනවා. ඒ වගේ certificate එකක් තියෙනවා නම් ඒකේ cost එකත් අපි product එකට add කරනවා. right? ඒක cost එකක් විදිහට ඔයාලට දාන්න පුළුවන්. ඊළඟට quality control standards වලට යන auditing වලට යන වියදම් අන්න ඒ වගේ දේවල් සමහරවිට factory එකක් විදිහට යනකොට ওই වගේ දේවල් එන්න පුළුවන්. මේකේ ගොඩක් අය SME ලා පොඩියට පටන් ගන්න අයට මෙන්න මේ machine depreciation කියන එක. right? මෙන්න මෙතන මේ දාලා තියෙන මෙන්න මේ machinery depreciation කියන එකේදී ගොඩක් අයට ගැටලුවක් වෙනවා. කොහොමද මේ උදාහරණයක් කරගත්තොත් ඔයා filling machine එකක් ගන්නවා. එහෙම නැත්නම් ඔයා ice packet නම් හදන ice packet ගහන automated machine එකක් තියෙනවා. එහෙම නැත්නම් dehydration කරනවා dehydration machine එකක් තියෙනවා. එතකොට මේ machine එකට ඔයාට වියදමක් දරලා තියෙනවා. මේක ඔයාට යම් කාලයකදී මේකේ cost එක මේක cover කරගන්නත් ඕනේ. ඔයාට යම් කාලයකදී මේ machine එක අයින් කරලා දැන් මේකෙන් වැඩ කරන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවා. dehydration නම් කාලයක් තියෙනවානේ. ඒ වගේ අපිට මේක සදාකල් පාවිච්චි කරන්න බෑ. ඔයාට අලුත් මැෂින් එකකට යන්න ඕනේ. එහෙම යනකොට රයිට් මැෂින් එකේ තියෙන වියදම අයින් කරන්න ඕනේ. කොහොමද මේක ගණනය කරන්නේ? රයිට් මම මේක පෙන්නන්න මෙන්න මේ විදිහට. අපි උදාහරණයක් විදිහට ගත්තොත් ඔයාගාව තියෙන මැෂින් එකක්. දැන් මෙතන මේ සම්පූර්ණ ඕවරෝල් කොස්ට් එක අපහු ගණනය කරන්න වෙනවා. මේ ඩිප්‍රීසියේෂන් හැදෙන්නේ කොහොමද කියලා පෙන්නන්න. මෙන්න මේ විදිහට ඔයාගේ මැෂින් කොස්ට් එක රුපියල් ලක්ෂ 5යි කියලා හිතන්න. ඔයාගේ මැෂින් කොස්ට් එක රුපියල් ලක්ෂ 5යි. මේක පාවිච්චි කරන්න පුළුවන් අපි අවුරුදු 5යි කියලා තමයි assume කරන්නේ. රයිට් ඒක වෙනස් වෙන්න පුළුවන්. ඒක මැෂින් වලට අනුව අපි අවුරුදු 5ක් කියලා ගමු. අවුරුදු 5කදී මේ මැෂින් එක අපිට පාවිච්චි කරන්න බැරි වෙනවා. එක්කෝ ඒකේ අවුට්ඩේටඩ් වෙනවා, අලුත් ටෙක්නොලොජිස් එනවා. ඔය වගේ කාරණා ගොඩක් දේවල් වෙන්න පුළුවන්. ඒකට අපි අවුරුදු 5කදී මේ මැෂින් එක අපි අයින් කරනවා. හරි. අයින් කරන්න මේ ලක්ෂ 5 කොහොමද ප්‍රොඩක්ට් එකට ඇඩ් කරන්නේ? ඇඩ් කරන්න අපි ගන්නවා මෙන්න මේ විදිහට රුපියල් ලක්ෂ 5යි මැෂින් එක. අවුරුදු 5ක් අවසානයේ මේකේ වටිනාකම රුපියල් 50000යි. අපිට විකුණන්න පුළුවන් ආපහු මේක යකඩ වලට හරි වෙනත් කෙනෙකුට හරි රුපියල් 50000කට තමයි විකුණන්න පුළුවන්. මේ මැෂින් එක පාවිච්චි කරලා තියෙන්නේ. ඊට පස්සේ ලක්ෂ 5කට ගත්ත මැෂින් එකකින් අපි රුපියල් 50000ක් අයින් කරනවා. ඉතුරු වෙන ගාණ කීයද? ලක්ෂ 4.5යි. මේ ලක්ෂ 4.5 අපි බෙදනවා අවුරුදු 5ෙන්. මොකද අවුරුදු 5යි අපි මේක පාවිච්චි කරන්නේ. අවුරුදු 5ෙන් බෙදපුවාම අවුරුද්දකට රුපියල් 90000ක් මේ මැෂින් එක වෙනුවෙන් අපි කොස්ට් එකක් දරනවා. මේ මැෂින් එක වෙනුවෙන් අපි රුපියල් 90000ක් කොස්ට් එක දරනවා. එතකොට මේ 90000 කොස්ට් එක කොහොමද පළතුරු බීම එකට ඇඩ් කරගන්නේ? මෙන්න මේ විදිහට කරන්න පුළුවන්. අපි 90000යි නම් මාසෙකට අවුරුද්දට රුපියල් 90000යි මාසෙට කීයද? මාස 12ෙන් බෙදපුවාම රුපියල් 7500යි. ඇයි මාස 12ෙන් බෙදන්නේ? ඇයි 12ෙන් බෙදන්නේ? මාස 12 නිසා. රයිට්. ඇයි 12ෙන් බෙදන්නේ? මාස 12යි අවුරුද්දට. ඒ නිසා මාසෙකට ඕන ගාන හොයාගන්නවා. අපි ඉස්සෙල්ලාම අවුරුදු 5කට ගත්තා. අවුරුද්දකට කීයද කියලා හොයාගත්තා. අවුරුද්දට ගාන බෙදලා ගන්නවා මාසෙකට. රයිට්. අවුරුද්දක ගාන මාසෙකට බෙදලා ගන්නවා. මාසෙකට ගත්තොත් රුපියල් 7500. ඊට පස්සේ කොහොමද කරන්නේ? ඊට පස්සේ අපි ගන්නවා මාසෙකට කොච්චර පළතුරු බීම බෝතල් ප්‍රමාණයක් අපි හදනවද? මාසෙකට කොච්චර ප්‍රමාණයක් හදනවද? එක බැච් එකකට 1000ක් හදුවට අපි මාසෙට 30000ක් හදනවා. එක බැච් එකකට 1000යි. හැබැයි මාසෙට අපි 30000ක් හදනවා. මාසෙට 30000ක් හදනවා නම් අපිට ගන්න පුළුවන් මේක එක්සැම්පල් එක විදිහට අවුරුද්දට. රයිට්. අවුරුද්දට 30000ක් හදනවා. රයිට්. අවුරුද්දට 30000ක් හදනවා. 90000 බෙදන්න 30000න් එක බොටල් එකකට රුපියල් 3ක් අපි මැෂින් එක වෙනුවෙන් කොස්ට් කරනවා. ඒක තමයි ඩිප්‍රීසියේෂන්. එහෙම නැත්නම් ෂය වෙනවා කියලා කියනවා මේක. අපි ඇඩ් කරනවා රුපියල් 3ක් අපේ මැෂින් එක වෙනුවෙන් අපේ ප්‍රොඩක්ට් එකට. රයිට්. ඒක අර සැලරි එක වගේ සැලරි එක වගේම තමයි මැෂින් එකටත් අපි කොස්ට් එකක් ඇඩ් කරන්න ඕන. හරි. එතකොට per unit cost එක මැෂින් එකට රුපියල් 3යි. ඔය විදිහට ගණනය කරලා තමයි අපි මෙතන ඇවරේජ් එකක් දාලා තියෙනවා. ඉලෙක්ට්‍රිසිටි වලට එන ප්‍රමාණය මාසෙට water ගෑස් ඒවා කාලෙන් කාලට වෙනස් වෙන්න පුළුවන්. එක බැච් එකක් ඒ බැච් එක හැදෙන කාලයට තියෙන කැල්කුලේෂන් එක අරගෙන රුපියල් 15000යි කියලා අපි ඇවරේජ් එකක් විදිහට දා ගන්නවා. රයිට්. ඇවරේජ් එකක් රුපියල් 15000යි. බෝතල් 1000ක් හදන්න එක බෝතලයකට රුපියල් 15යි. මේ 15 ඇතුලේ ඉලෙක්ට්‍රිසිටි, වතුර, ගෑස් මේ තියෙන වියදම් ටික මේ රුපියල් 15 ඇතුලේ බෝතලයට ඇඩ් කරලා තියෙනවා. රයිට්. බෝතලයට ඇඩ් කරලා තියෙනවා. එතකොට ඔයාලට දැන් මැටීරියල් කොස්ට් එක 57යි 750ක් ආවා. ඊළඟට පැකේජින් කොස්ට් එක රුපියල් 55ක් ආවා. සැලරි රුපියල් 12ක් ආවා. මෙන්න මේ වගේ ෆැක්ටරි එකේ වියදම් ටික තව රුපියල් 15ක් ආවා. හරි. ඊට පස්සේ තව මොනවද තියෙන්නේ? ඊළඟට තියෙනවා දැන් මෙන්න මේ එකතුව ගත්තොත් මෙන්න මේ විදිහට එකතුව ඔයාගේ තියෙනවා රුපියල් 139.750 total product cost එක විදියට. product manufacturing cost එක විදියට රුපියල් 139.750ක් තියෙනවා. හරි. ඊට පස්සේ තමයි අනිකුත් වියදම් ටික අපිට ඇඩ් කරන්න පුළුවන්. මොනවාද අනිකුත් වියදම් තියෙන්නේ? staff එකේ වෙනත් වියදම් තියෙනවා. telephone bills තියෙනවා. internet වියදම් internet charges තියෙනවා. bank charges තියෙනවා. ඊළඟට stationaries වගේ දේවල් තියෙනවා. office වියදම් තියෙනවා. ඒක average එකක් විදියට එක බෝනස්
බෝටල් එකකට අපි රුපියල් 10ක් ඇඩ් කරනවා. රයිට්. මේක ඇඩ් කරන්නේ ඔයාගේ තියෙන මාසික වියදම් ටික අර ඉස්සෙල්ලා වගේම ගන්නවා. උදාහරණයක් කරගත්තොත් ඔයාට ඔෆිස් එකේ වියදම් අපි ගන්නවා රුපියල් 10000ක් විතර යනවා බෝටල් 1000ක් හදනකොට විකියලා. එහෙම නැත්නම් උදාහරණයක් විතර ඔයා මාසෙට බෝතල් 5000ක් හදනවා. ඒතකොට බෝතල් 5000ක් හදනකොට ඔයාට මාසේ වියදම තියෙනවා රුපියල් ඔෆිස් එක්ස්පෙන්සස් කියලා රුපියල් 20000ක් තියෙනවා. ටෙලිෆෝන් බිල් එකක් යනවා රුපියල් 1000ක්. රයිට්. ඉන්ටර්නෙට් වියදම් තියෙනවා, ඩේටා වියදම් තව රුපියල් 2000ක්. ඔයාට ඇකවුන්ටන්ට් කෙනෙක් අරන් ඉන්නවා රුපියල් 30000ක් විතර 40000ක් විතර සැලරි එකක් ගෙවනවා. බෑන්ක් චාර්ජස් තියෙනවා, පොඩි චාර්ජස් ටිකක්, ඕඩි චාර්ජස්, ඉන්ට්‍රෙස්ට්, බෑන්ක් ලෝන් ඉන්ට්‍රෙස්ට් ඒ වගේ තියෙනවා නම් ඒවත් එකතු කරලා ඒකත් තව රුපියල් 20000ක් විතර අපි මාසෙට ගෙවනවා. ස්ටේෂනරි වලට කියලා තව රුපියල් 4000ක් විතර තියෙනවා. මොකද ඉන්වොයිසස්, බිල් print කරන්න අන්න ඒ වගේ දේවල් තියෙනවානේ. එතකොට ඉන්වොයිස් print කරන්න ඒ වගේ දේවල් එකතු කරලා තියෙනවා. ඔන්න ඔය විදිහට ඔය වියදම් ටික එකතු කරලා ඒක මාසෙට හැදෙන බෝතල් ගානේ. රයිට්. මේ වගේ දේවල් ඇඩ්මිනිස්ට්‍රේටිව් කොස්ට් එක අපිට මාසෙකට දාන්න පුළුවන්. එහෙම නැත්නම් බැච් එකකට දාන්නත් පුළුවන්, කිසි ගැටලුවක් නැහැ. දාලා ප්‍රයිස් එක බෙදලා ගන්න ඔයා හදන ප්‍රොඩක්ට් කොස්ට් එකෙන්. රයිට්. එතකොට රුපියල් 10ක් වෙනවා. ඒ විදිහටම මාකටිං එක්ස්පෙන්සස් ටික හදලා ගන්න ඕනේ. Facebook ඔයා දානවා නම් Facebook ඇඩ්වර්ටයිස්මන්ට් වලට යන වියදමක් තියෙනවා. එහෙම නැත්නම් ඔයා යම් ඇඩ්වර්ටයිස්මන්ට් එකක් හදනවා වෙන කෙනෙකුට දීලා, එහෙම නැත්නම් වීඩියෝ ක්ලිප් එකක් හදනවා ඔයාගේ ප්‍රොඩක්ට් එක සම්බන්ධව වෙන කාට හරි දීලා, ඒවට යන වියදම් තියෙනවා. ඒවා මාකටිං. ඊළඟට සේල්ස් කමිෂන් එකක් ගෙවනවා. ඔයාගේ සේල්ස් පර්සන් කෙනෙක් ඉන්නවනේ එයාට කමිෂන් එකක් ගෙවනවා. ඊළඟට ඩිස්ට්‍රිබියුටිං ට්‍රාන්ස්පෝර්ට් වියදමක් තියෙනවා. කුරියර් චාර්ජස් තියෙනවා. සෙලින් කොස්ට් එකක් විදිහට කුරියර් චාර්ජස් වලට එන්න පුළුවන්. ඔයගේ දේවල් ටිකක් තියෙනවා. ඊළඟට ප්‍රොමෝෂන් කරනවා නම් රයිට් ප්‍රොමෝෂනල් කොස්ට් එකක් තියෙනවා. ඒ වගේ දේවල් මාකටිං ඇන්ඩ් සෙලින් කොස්ට් එකක් විදිහට ඩිස්කවුන්ට්ස් දෙනවා. ඒවා ඔක්කොම එකතු කරලා ඔයාට මේකත් තව රුපියල් 20ක් අපි එකතු කරනවා ප්‍රොඩක්ට් එකට මෙන්න මේ වියදම් වලට අදාළව. රයිට්. මේකත් ඔයා අර විදිහට ගණනය කරලා තමයි ගන්න. ඒතකොට ගණනය කිරීම කරලා ඔයාගේ ප්‍රොඩක්ට් එකේ ක්වොන්ටිටි එකෙන් බෙදලා ගන්නවා. හරි. දැන් ඔන්න තව වියදමක් එකතු වුණා. දැන් ඇවිල්ලා තියෙන්නේ කීයද? දැන් ටෝටල් ප්‍රොඩක්ට් කොස්ට් එක එනවා. ටෝටල් ප්‍රොඩක්ට් කොස්ට් එක මැනුෆැක්චරින් කොස්ට් එක රුපියල් 139.750යි, ඇඩ්මිනිස්ට්‍රේටිව් කොස්ට් එකක් එනවා, මාකටිං කොස්ට් එක ගන්න රුපියල් 169.750යි. ඔන්න දැන් කොස්ට් එක හදාගන්න හරි. දැන් ඔයාට මෙතනින් ඔයාගේ සැලරි එක ඇඩ් කරා, මැෂින් වලට ගිය කොස්ට් එක ඇඩ් කරා, රෝ මැටීරියල් කොස්ට් එක ඇඩ් කරා. ඔන්න ඔය ටික කරා. මේක ගොඩක් අයට කරගන්න පුළුවන්. හරි. හැබැයි මෙතනදී ඔයා කරන්න ඕනේ තව දේවල් ටිකක් තියෙනවා. දැන් කොහොමද මේකට ප්‍රොෆිට් එක ගණනය කරන්නේ? සහ ඔයා අනිවාර්යෙන් හරියට බලන්න ඕනේ මාකප් එක ගණනය කරන්න. එහෙම නැත්නම් ප්‍රොෆිට් මාජින් එක ගණනය කරන්න. මාකප් එක කියලා කියන්නේ කොස්ට් එකට ප්‍රොෆිට් මාජින් එකක් එකතු කරන එක. හරි. දැන් ඔයාට ඔන්න කොස්ට් එක ආවා 169.750ක් ආවා. හරි. දැන් ඔයා හිතන්නේ මේකට අපි ප්‍රොෆිට් එකක් ඇඩ් කරලා ප්‍රයිස් කරාම හරි කියලා. නෑ, මේකට තව දේවල් ටිකක් තියෙනවා කරන්න. පළවෙනි එක තමයි දැන් උදාහරණයක් විදිහට මේ වගේ ෆුඩ් අයිටම් එකක් කරනවා නම් සහ තවත් සමහර නිෂ්පාදන බෙවරේජ් එකක් වෙන්න පුළුවන්. මේ වගේ වේස්ටේජ් එකක් තියෙනවානේ. සාමාන්‍යයෙන් කල්ලිකුත් වෙලා රිජෙක්ට් වෙනවා. වෙනත් හේතුවක් මත මේක රිජෙක්ට් වෙනවා. විකිනෙන්නේ නැති වෙන්න පුළුවන්. ස්ටොක් එක ඉතුරු වෙන්න පුළුවන්. ඔය වගේ ප්‍රශ්න වෙන්න පුළුවන්. එතකොට මේ වේස්ටේජ් එක අපි කවර් කරගන්න ඕනේ. රයිට්. මේ වේස්ටේජ් එක කවර් කරගන්න ඕනේ. රිජෙක්ට් වුණාම ඒ රිටර්න් එකක් හරි ආපහු ඒකට දෙනවා නම් අපි ඒ කොස්ට් එක කවර් කරගන්න ඕනේ. එතකොට මේක කොහොමද කරන්නේ? සාමාන්‍යයෙන් අපි මේක assume කරන උදාහරණයක් විදිහට මේක ඔයාලගේ ප්‍රොඩක්ට් අනුව වෙනස් වෙන්න පුළුවන්. ඔයා කරන උත්පාදනය කරගෙන යනකොට ඔයාලට ලැබෙන එක්ස්පීරියන්ස් එකත් එක්කලා ඔයාට එවරේජ් එකක් හදා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි මේක 103ත් 105ත් අතර කියමුකෝ. එතකොට 103ත් 105ත් අතර ප්‍රමාණයක් මාකට් එකට අපි ප්‍රොඩක්ට් එක මාකට් එකට දැම්මහම 103ත් 105ත් අතර ප්‍රමාණයක් අපිට වේස්ටේජ් එක විදිහට අයින් කරන්න වෙනවා. රයිට්. ඒක ෆැක්ටරි එකේදී වෙන්න පුළුවන්, සුපර් මාකට් එකේදී වෙන්න පුළුවන්. ඒ වගේ 103ත් 105ත් අතර ප්‍රමාණයක් අයින් වෙනවා. එතකොට 1000ක් හැදුවොත් 103ක් කියන්නේ 30ක්, 105ක් කියන්නේ 50ක්. ඒ වගේ අපි උදාහරණයක් විදිහට ගත්තොත් 105යි කියලා ගමුකෝ. 105යි නම් කෑලි 50ක් රිජෙක්ට් වෙනවා. 1000ක් හැදුවොත් 50ක් නාස්ති වෙනවා කියන එක තමයි එතෙන්දි කියන්නේ. එතකොට ඔයා මේ කොස්ට් එක හදනකොට දැන් 169.750 ආවේ ඒව නැතුව, වේස්ටේජ් එක නැතුව. මේකට කොහොමද වේස්ටේජ් එක ඇඩ් කරන්නේ? එතකොට ඔයාලට ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. එක ක්‍රමයක් තමයි ඔයා 169.750 එක බොටල් එකයි නම් ඒක 1000න් වැඩි කරපුවාම 1,69,500. 1,69,500 ඔයා බෙදන්න 1000න් නෙමෙයි ඔයා 950න් බෙදන්න. මොකද 50ක් අර වේස්ටේජ් එක අපිට අයින් කරන්න ඕනේ. ඒ නිසා 950න් බෙදපුවාම ඔයාට එනවා කොස්ට් එක 178ක්. රයිට්. ඒ විදිහට කරපුවාම 178ක් කොස්ට් එක වෙනවා ඔයාට වේස්ටේජ් එක ඒ විදිහට බෙදලා ගත්තොත්. ඔයා ඒක 130ක් 103ක් නම් ඔයා ඒක 103ක් නම් බෝතල් 30ක් රිජෙක්ට් වෙනවා කියලා ගන්න. එතකොට බෝතල් 30ක් රිජෙක්ට් වෙනවා නම් ඔයාට ඔයා බෙදන්න ඕනේ 1,69,500 බෙදන්න 970. එතකොට 30ක් අයින් වෙනවා. එතකොට ඔයාගේ කොස්ට් එක 174යි. එතකොට ඔයාට තේරෙනවා ඇති ඉස්සල්ලා 50ක් රිජෙක්ට් වුණාම කොස්ට් එක 178ට ගියා. එතකොට ඔයාට පේනවා
රිජෙක්ෂන් එකේ නාස්තියත් එක්කලා ඔයාගේ කොස්ට් එක වැඩි වෙනවා කියන එක. ඒකයි මට පෙන්නන්න ඕන උනේ. හරි. ওই විදිහට ඔයාලට පුළුවන් වේස්ටේජ් එක හදාගන්න. නැත්නම් තව මෙතන ඔයාලා ප්‍රොඩක්ට් කරන අය ඇති ඔයා වේස්ටේජ් එක කොහොමද කැල්කියුලේට් කරන්න කියන එක ඔයාගේ එක්ස්පීරියන්ස් එක මත මේකේ කමෙන්ට් එකක් දාන්න. එතකොට අනිත් අයටත් ඒක දැනගන්න පුළුවන්. දැන් මේ මම කියපු ක්‍රමවේදයට අමතරව ඔයාගේ වේස්ටේජ් එක ගණනය කරන තවත් එක්ස්පීරියන්ස් කරපු අය ඇති. හරි. ඒ විදිහට ඔයාලට කරන්න පුළුවන්. රයිට්. ඊට පස්සේ අපි කොහොමද මේකට දැන් ෆයිනල් ප්‍රයිස් එක දෙන්නේ. දැන් මෙතනදී උදාහරණයක් විදිහට අපිට කොච්චර ප්‍රොෆිට් මාජින් එකක් ඕනද? රයිට්. අපි ප්‍රයිස් කරනකොට දැන් මේල තීරණය කරනකොට අපිට කොච්චර ප්‍රොෆිට් මාජින් එකක් ඕනද? දැන් ඔයා තීරණය කරන මිල ඇතුලේ ඔයාගේ කොස්ට් එක කව වෙන්න ඕනේ, ඔයාගේ ප්‍රොෆිට් එක තියෙන්න ඕනේ, තව මොනවද තියෙන්න ඕනේ? ඩිස්ට්‍රිබියුටර්ගේ ඔයාගේ ප්‍රොඩක්ට් එක ඩිස්ට්‍රිබියුට් කරන කෙනාගේ. එහෙම නැත්නම් සමහර සුපර් මාකට්ස් කියනවා දැන් ඔයා ප්‍රොඩක්ට් එකක් කරනවා ගියාම එයාලට 135ක මාජින් එකක් ඕනේ කියනවා. 135ක ලාභයක් ඕනේ කියලා කියනවා. දැන් මේ 135 ලාභය කොහොමද ඔයාගේ ප්‍රොඩක්ට් එකට ඇඩ් කරන්නේ? ඔන්න ඔය වගේ ප්‍රශ්න ටිකක් තියෙනවනේ. මෙන්න මෙතනදී තමයි ගොඩක් අයට කැල්කියුලේෂන් එක ටිකක් පැටලෙන්න ගන්න. හරි. මේක අපි බලමු කොහොමද කරන්න කියලා. මේකේ ක්‍රම දෙකක් තියෙනවා. රයිට්. ගොඩක් අය කරන දෙයක් තමයි කොස්ට් එක. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් අපි 169යි කියන කොස්ට් එකට එකතු කරනවා 130ක් අපේ ප්‍රොෆිට් එක කියලා. එතකොට ඩිස්ට්‍රිබියුටර්ගේ මාජින් එක කොතනද තියෙන්නේ? රයිට්. මේකෙදී මේ කොස්ට් එක මත ප්‍රොෆිට් අපි 130ක් එකතු කරනවා 169ට 130ක් එකතු කරනවා කියලා කියන්නේ ඒක මිල තීරණය කරන්න භාවිතා කරනවා. හැබැයි එතනදී සම්පූර්ණ ප්‍රොෆිට් එක කියන එක තීරණය වෙන්නේ නැහැ. මිල තීරණය කරනවා. එතකොට ඒ 130 ඇතුලේ තමයි ඔයා ඩිස්ට්‍රිබියුටර් තියෙන ගාන ඔක්කොම ටික තීරණය කරන්නේ එතනදී. රිටේල් ප්‍රයිස් එක ඩිස්කවුන්ට් දෙනවා නම් ඒවා ඔක්කොම ටික තීරණය කරන්නේ අන්න එතනදී. ඒ නිසා මේකෙදි ගන්නේ මිල තීරණය කරනකොට විතරයි. මේක ප්‍රොෆිට් එක තීරණය කරන එකක් නෙමෙයි මේ මාකප් එක. කියන්නේ ගොඩක් අය කරන්නේ මාකප් එකක් තියන්නේ. ඒකට ප්‍රොෆිට් එක තීරණය කරන්නේ කොහොමද? ප්‍රොෆිට් එක කියන්නේ සෙලින් ප්‍රයිස් එක මත ඔයා ලාභයක් ගන්නවා. රයිට්. අපි උදාහරණයක් විදිහට පළතුරු බීම එක 220ට විකුණනවා නම් 220 හරි 250 හරි. ඒක ඇතුලේ ඔයාට කොච්චර ප්‍රොෆිට් මාජින් එකක් තියෙනවද කියලා අපි දැනගන්න ඕනේ. දැන් මේකේ අපි 130ක් කියලා එකතු කරාට මාකප් එක උදාහරණයකට මේක අපි ගමුකෝ මෙන්න මේ විදිහට කැල්කියුලේෂන් එක. දැන් ඔයාලට පේන ඇති මේ මෙන්න මේ මාකප් එක. මේක ලොකු සංකීර්ණ දෙයක් නෙමෙයි. හොඳට තේරුම් ගන්න. අපි කොස්ට් එක 169යි කියලා අරගෙන දැන් දෙකේම කොස්ට් එක 169යි 750යි තමයි. ඒකට 130ක් මෙන්න මෙතනදී කොස්ට් එකට 130ක් එකතු කරොත් මෙන්න මේ විදිහට අරගෙන වාට එන ප්‍රයිස් එක තමයි රුපියල් 220කට තමයි මේක විකුණන්නේ. හරිද? කොස්ට් එකට 130ක් එකතු කරනවා. ඒ කියන්නේ 169යි 750 වැඩි කරනවා 169යි 750 එකතු කරනවා 130ක්. රයිට්. 169යි 750 වැඩි කිරීම 1.3. එතකොට 220යි 735ක් එනවා. එතකොට 220යි 735න් ඔයා අඩු කරන්න 169යි 750. ඔයාගේ මෙතන තියෙන ප්‍රොෆිට් එක රුපියල් 50යි. මෙතන තියෙන ප්‍රොෆිට් එක රුපියල් 50යි. හැබැයි මේ ප්‍රොෆිට් එක ඇතුලේ තමයි ඩිස්ට්‍රිබියුටර්ගේ කොස්ට් එකක් තියෙන්නේ. ඔයා ඩිරෙක්ට් කෙනෙකුට විකුණනවා නම් රයිට් ඔයාට මේක ප්‍රශ්නයක් නෑ. හැබැයි ඔයාගේ ප්‍රොඩක්ට් එක තව ඩිස්ට්‍රිබියුට් කරන අය අතරමැදියෝ රිටේල් කරන අය ෂොප් වලට දානවා නම් මේක වැරදි. එතකොට ඔයාට මෙන්න මේ රුපියල් 50ෙන්ම තමයි එයාලගේ කොටසක් දෙන්න වෙන්නේ. රයිට්. එයාලගේ කොටසක් දෙන්න වෙන්නේ මෙන්න මේකෙදි. මේක ඇත්තටම බැලුවොත් ඔයා මේක බෙදලා බලන්න මේකෙදි මේ රුපියල් 50 කියන්නේ මේ සෙලින් ප්‍රයිස් එකෙන් ගත්තොත් ඔයා රුපියල් 50 බෙදන්න 50යි 785 බෙදන්න රුපියල් 220න් ඔයාගේ මාජින් එක වෙන්නේ 123යි. අපි ඇත්තටම මෙතන 130ක් කියලා ප්‍රොෆිට් එක ඇඩ් කරාට මේක සෙලින් ප්‍රයිස් එකෙන් ගත්තොත් 123යි. ඔයා හරියටම ප්‍රොෆිට් එක ඇඩ් කරනවා නම් මෙන්න මේක තමයි ඔයා කරන්න ඕනේ. රයිට්. මේකේ බලන්න 169යි 750 කොස්ට් එක විදිහට අරගෙන ඔයා මේකට 130ක් ප්‍රොෆිට් එකක් ඇඩ් කරනවා නම් ඔයා කරන්න ඕනේ මේ 169යි 750ට අපි වැඩි කරන්නේ 1.3 130කින් 130ක් එකට එකතු කරන්න ඒ ක්‍රමවේදයට කියන්නේ. ඔයා මෙතනදී කරන්න ඕනේ මෙන්න මේකෙදි කරන්නේ සෙලින් ප්‍රයිස් එකෙන් 130 හොයා ගන්න. විකුණන්න ඕන මිල හරියටම 130ක ප්‍රොෆිට් එකක් සෙලින් ප්‍රයිස් එකෙන් ගන්න නම් ඔයා කරන්න ඕනේ 169යි 750 බෙදන්න 0.7න් 0.7න්. ඇයි 0.7න් බෙදන්නේ? ඔයාගේ ප්‍රොෆිට් මාජින් එක 130යි නම් එකරින 0.3 කියන එක මෙන්න මේ තියෙන. එකරින 0.3 කියන එක මෙන්න මෙතන දාලා තියෙනවා. එතකොට 0.7න් බෙදන්නේ ඒ නිසා 130ක මාජින් එක ගන්න. ඔයා 120ක මාජින් එක නම් මේක බෙදන්නේ 0.8න්. එකරින 0.2 කියන එක. ඔයා මේක 140ක ප්‍රොෆිට් මාජින් එකක් නම් එකරින 0.4 කියන්නේ 0.3 කියන්නේ 130යි 0.4 කියන්නේ 140යි ඒ විදිහට. එතකොට එකරින 0.3 169 බෙදනවා 0.7න්. එතකොට ඔයාගේ ගාන එනවා රුපියල් 242ක්
ඔයාගේ selling price එක විදියට. එතකොට මේක තමයි විකුණුම් මිල වෙන්නේ ඔයා selling price එකෙන්. ඒ කියන්නේ පාරිභෝගිකයට යන මිලෙන් ඔයාට 130ක profit එකක් එන්නට. පාරිභෝගිකයට යන මිලෙන් ඔයාට 130ක් එන්න නම් මෙන්න මේක තමයි මිල වෙන්නේ. හරි. right අපි බලමු දැන් සමහරලාට සුපර් මාකට්ස් වලට එහෙම price එක දෙනකොට ඔයාට කියනවා මෙන්න මෙච්චර margin එකක් ඕන කියලා. එතකොට මේ margin එක කොහොමද හදාගන්නේ? right. එහෙම නැත්නම් ඔයා distributor කරනෙත් දෙනවා. ඒ එතනින් එහාට ගිහලා retail price එකක් තියෙනවා. එතකොට retail price එක ඔයානේ තීරණය කරන්නේ. minimum retail price එක ඔයා තමයි තීරණය කරන්නේ. ඒ minimum retail price එක ඇතුලේ තමයි අර distributor ගේ cost එක සුපර් මාකට් එකේ යන margin එක යාට යන profit එක කීයද කියලා ඔයා මේකම ඒ ගාන ඇතුලේ තමයි තියෙන්නේ. එතකොට එක එක්කෙනාට වෙන වෙනම මිලක් තියෙනවා. ඔයාගෙන් හෝල්සේල් ගන්න කෙනාට තොග ගන්න කෙනාට දෙන මිලක් තියෙනවා. එයාගෙන් අවසාන කස්ටමර් ගන්න මිලක් තියෙනවා. ඒ අතරතුරේ කොහොමද මේ මිල තීරණය වෙන්නේ? ඔන්න ඕකෙදී බලන්න මෙන්න මේ කාරණාව හරි. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන දාලා තියෙනවා ලේයර්ස් 4කට. ඒ කියන්නේ ඉස්සල්ලාම තියෙන්නේ ඔයාලට කියපු cost එක. product cost එක 169.750. right. හරි. එතකොට දැන් මෙන්න මෙතන දාලා තියෙන අර අපි කිව්වා වගේ කොහොමද distributor යන මිල තීරණය වෙන්නේ? සුපර් මාකට් එකට යනකොට මිල තීරණය වෙන්නේ? ඒ අයගේ margins කොහොමද මේකට add කරන්නේ කියන එක. හරි. right. මෙතනදී product cost එක තියෙනවා 169.750යි කියලා. ඒකට distributorට දෙන margin එක කොහොමද තීරණය කරන්නේ? right. එයාට යනවා 120ක margin එක. right. එයාට දෙනකොට ඔයා 120ක් තියාගෙන තමයි දෙන්නේ. ඒකයි මේ කියන්නේ. ඔයා 120ක් ලාභයක් තියාගෙන තමයි ඔයාගේ distributorට දෙන්නේ. කොහොමද මේක හදන්නේ? right. එතකොට 169.750 බෙදන්න 0.8ෙන්. ඇයි මං කිව්වේ selling price එක මත profit එක තීරණය කරනකොට 1/0.2. 1/0.2 කියන්නේ 0.8ෙන් තමයි බෙදන්නේ අපි 169යි කියන cost එක. right. 0.8ෙන් බෙදපුවාම distributor ගාවට යනකොට රුපියල් 211ක් වෙනවා. එතකොට ඔයාට එන්නේ මේ රුපියල් 211 කියන එක. distributor ගෙන් ඔයාට එන්නේ මෙන්න මේ රුපියල් 211 කියන එක. distributor තව wholesale කෙනෙක්ට දෙනවා. ඒ කියන්නේ retail shop තියෙන්නේ. පොඩි පොඩි කඩවල් වලට ගෙනියනවනේ distributor ගේ agency වලින් ගෙනියන්නේ. එතකොට agency යෙන් ගෙනියනකොට එයා මෙන්න මේකට 115ක් දෙනවා අර retail shop එකට. ඒක කොහොමද calculate කරන්නේ? ඒක calculate කරන්නේ 115යි නම් ඔයා cost එක හදාගන්නේ 211.8යි. ඒ කියන්නේ distributor ගාවට ආපු ගාණෙන් 115යි කියන්නේ 0.85න් බෙදන්නේ. right. ඒ කියන්නේ 211 බෙදන්න ඕනේ. ඔයා මේක එයාට 120ක්ම දෙනවා නම් එයාගේකත් 0.8න් බෙදනවා. හැබැයි අපි 115ක්නේ දෙන්නේ. මෙතන තියෙන margin එක 115යි. එතකොට 211 බෙදන්න 211 බෙදනවා 0.85න්. 0.85න් බෙදපුවාම මෙන්න මේ price එක එනවා 249.727. දැන් අවසාන customer කීයටද ගන්න? දැන් retail shop එකටත් ලාභයක් තියෙන්න ඕනනේ. කියන්නේ retail shop එකට ඔයාලා අපි ගමෙන් ගන්න කඩේකින් ගන්න මුදලට ලාභයක් තියෙනවානේ. ඒ ලාභේ තමයි මෙන්න මේක. එයාට 125ක් තියෙනවා. right. එයාට 125ක් තියෙනවා. ඒ 125 කොහොමද එයාට යන්නේ මේ මිල ඇතුලේ? right. එතකොට ඔයා හිතුවොත් දැන් අපි මේක කියන සමහර වෙලාවට මෙතන රිටේල් ෂොප් එක කියන්නේ සුපර් මාකට් එක. සමහර සුපර් මාකට් 135ක් ඉල්ලනවා. ඒකට සමහර අය 125යි. එක එක මාජින්ස් තියෙනවා. එතකොට මේක කොහොමද තීරණය කරන්නේ? right. ඒක තීරණය කරන්න මෙන්න මෙතන ආපු මිලට. right. මෙතන ආපු මිලට 100ට wholesale එකෙන් ගන්නවා නම් 125ක් දෙන්න 249.727න් 249.727 බෙදන්න ඕනේ 0.75න්. ඇයි යාට 125ක් යනවා. එතකොට retail price එක වෙනවා 332ක්. හැබැයි ගොඩක් සුපර් මාකට්ස් හරි ගොඩක් අය කරන්නේ මෙන්න මෙතනින් තමයි ගන්න. කෙලින්ම manufacturer ගෙන්මයි product එක ගන්න. එතකොට manufacturer ගෙන් ගන්නකොට එයා බොහෝ වෙලාවට මේකට ඇඩ් කරන්නේ එයාට 125ක margin එකක් දෙන්න ඕන නම් right. ඔයාටත් 130ක් මේකේ තියෙන්න ඕනනේ. right. ඔයා 130ක් තියා ගන්නකොට ඔයා ඉස්සරලාම කරන්න ඕනේ මේ 169ට ඔයාගේ margin එක එකතු කරනවා. කීයද? 120 211යි. ඊට පස්සේ 211ට තමයි අපි 135ක් හදන්නේ. එතකොට එතනදී මෙන්න මෙයා අයින් වෙනවා. සුපර් මාකට් එකට යනකොට මේ දෙන්නම අයින් වෙලා යන්නේ නේ. මේ දෙන්නම අයින් වෙනවා. අපේ ලාභේ අපි 120ක් තියාගත්තා. සුපර් මාකට් එකට 135ක් දුන්නා. right. ඔන්න ඕක තමයි ක්‍රමවේද වෙන්නේ ප්‍රයිසිං කරනකොට. හරි. මං හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා. කොස්ටින් එකක් කොහොමද හදාගන්නේ? ඊළඟට කොහොමද ප්‍රයිස් කරන්නේ? ප්‍රයිස් කරන ක්‍රමවේද මොනවද? ඩිස්ට්‍රිබියුටර් ගේ ප්‍රයිස් එක කොහොමද තීරණය කරන්නේ? ඔන්න ඔය කාරණා ටිකක් තමයි අපි මේ වීඩියෝ එකේදී කතා කරේ. ඔයාලගේ ප්‍රොඩක්ට් සම්බන්ධව හරි මේකේ මොනවා හරි ඔයාලගේ එක්ස්පීරියන්ස් තියෙනවා නම් ඒවා කමෙන්ට් එකක් දාන්න. මේ ක්‍රමවේද නැතුව තව ක්‍රමවේද තියෙනවා නම් ඒකත් කමෙන්ට් එකක් දාන්න. මේක වැදගත් කියලා හිතනවා නම් ඔයා මේකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ඔයාගේ ප්‍රොඩක්ට් කරන කෙනාට ඔයාගේ පාර්ට්නර්ට ඔයාගේ යාළුවාට මේ වීඩියෝ එක බලන්න ෂෙයා කරන්න. එයාලගේ ප්‍රොඩක්ට් වලට අදාළව කොස්ටින් එක
හදාගන්න මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න පුළුවන්. හරි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකදී හම්බෙමු. Thank you very much.